Welcome to Ipal channel. මම කලින් වීඩියෝ එකත් කිව්වා මේ ඩ්‍රොප්ෂිප් කරන්න පුළුවන් සයිට්ස් වගේක් කියන්නම් කියලා මේ සෙලස්ලා ඉන්න සයිට්ස් ඉතින් මම ඒක හොයාගත්තෙත් කෑෂ්බැක් සයිට් එකකින්ම Letyshops මම Letyshops කියන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා කෑෂ්බැක් කොච්චර දුරට ගෙනවද කියලා ගොඩක් කට්ටිය කෑෂ්බැක් දවසෙන් එනවා ඉතින් ඒක through ගිහිල්ලා හොයාගත්ත එක. ඉතින් මම ඒකයි කියන්නේ හැම වෙලේම එක දෙයක් නෙමෙයි ඒක ඇතුළේ තියෙන options ගිහිල්ලා හොයාගන්න ඕන කියලා. ඉතින් මම ගිහිල්ලා හොයාගත්ත දේවල් ටිකක් මේ. ඉතින් මේ හැම ඉන්න මේ සප්ලයර් කෙනෙක්ම හැම ඉන්න වෙබ්සයිට් එකක්ම මම try කරලා නැහැ. මම try කරපු ඒ වලින් මට හිතෙන විදියට දෙයක් කරගන්න පුළුවන් කියන සයිට්ස් තුනක් ගැන මම කියන්නම්. ඒ තුන තමයි මෙතන තියෙන්නේ. දැන් මේකෙදි cashback earn කරගන්න විදිහ ඒව ගැන ඔයගොල්ලෝ දන්නවා ඇති. කෙනෙක්ට already මේකට ජොයින් වෙන්න ඕන නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. කැමති නම් මගේ link එකෙන් යන්න නැත්නම් වෙන විදිහකට යන්න. ඒක ප්‍රොමෝට් කිරීමක් නෙමෙයි. sorry. right. පොඩි කැස්සකුත් තියෙන සමා වෙන්න එකට ඉන්ටරප්ට් වුණොත්. right. මේ හෙක්කා කියලා තියෙනවා මේ ෆැෂන්ස් තනිකර තියෙන්නේ. ඉතින් කෙනෙක්ට කියන්න පුළුවන් right කොච්චර අමාරුද ෆැෂන් කියන ඉන්ඩස්ට්‍රි එක මේක ඇතුලේ ප්‍රොමෝට් කරන හැබැයි බැලුවොත් very unique designs තියෙනවා. right එතකොට මේගොල්ලෝ අප්ඩේට් කරනවා සැරින් සැරේට. ඉතින් ඒවත් එක්ක හරියටම ඉන්ලයින් ඉන්නව නම් ගොඩක් දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී Pinterest use කරන්න පුළුවන්. කවුරුත් දන්නේ නැති Pinterest වලදී ගොඩාක් විදියට මේ ෆැෂන් කියන පැත්තට නැඹුරු වෙන කට්ටිය ඉන්නවා. ඉතින් ඒකයි හැම පැත්තම හිතන්න. දැන් අපිට challenge ගන්න තියෙන්නේ මේ අලි එකක් නැති වුන නිසා කොහොමද කරන්න කියලා. ඉතින් මෙතනින් හොයාගන්න පුළුවන්. එතකොට මේක ඇතුලේ ඔයාට කැමති විදියට ඒවා අප්ඩේට් කරගන්න පුළුවන්. එතකොට මේගොල්ලෝ දාන ඩිස්කවුන්ට්ස්. දැන් මේ currently තියෙන ඩිස්කවුන්ට්ස් වගේ. right vacation outfits කියලා. ඉතින් ඊට අමතරව එයි වැලන්ටයින් එකට. ඒ මොනව නැතත් සාමාන්‍යයෙන් මේක අප්ඩේට් වෙනවා. ඉතින් අවා හැම වෙලේම මේකත් එක්ක ඉන්නව නම් ගොඩක් දුරකට හොයාගන්න පුළුවන් වෙයි කොච්චර මේ ඔප්ෂන්ස් දෙනවද කියලා අපිට යන්න. ඉතින් අලි එක වගේ හිතන්න එපා මේක කියලා. මේක වෙනස්. ඉතින් ලොකේෂන්ස් වෙනස් වෙනවා. ඒවත් එක හරියට ඉන්ලයින් කරන්න මේගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ලි වුණා කොන්ටැක්ට් ඇක්සස් එකට ගිහිල්ලා අහන්න. මම නම් තාම හෙක් එකකින් අහලා නැහැ. අනිත් එකකින් අහලා කරගෙන යනවා. මම මේ දෙකක් පෙන්නන අනිත් එක තමයි මේ ගීක් බයින් එක. ගීක් බයින් එක කියන යුරෝප් ස්ටොක්ස් තියෙන්නේ. මෙතන පේනවා ඇති මේ ජර්මන් මේ හංගේරි ගොඩක් ජර්මනියම තමයි තියෙන මේ යුරෝප වලින් මෙන එකක්. ඉතින් ඒවල ඔයා ගිහිල්ලා බැලුවොත් ගොඩක් ඒවා තියෙනවා කොහොමද? ඉතින් මේවල අර අලි එකේ තියෙනවා වගේ චයිනීස් ඒවාද එහෙම නෙමෙයි. හරියටම කෙලින්ම ඔයාට කෙලින්ම දාන්න පුළුවන් අයිටම් ලොකේෂන් එක කොහෙද කියලා. ඉතින් මේක ඇතුළට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඒගොල්ලෝ ඩ්‍රොප් ෂිපින් වලට වෙනමම ඔප්ෂන් එකකුත් දීලා තිනවා. මම එක පෙන්නන්නම්. ඩ්‍රොප්ෂිපින් ඩවුන්ලෝඩ් කියලා වෙන මේකුත් තියෙනවා. ඉතින් මේකේ හැම දෙයක්ම මම කියන්නේ නැහැ. ගිහිල්ලා ඔයගොල්ලෝ බලන්න, ගිහිල්ලා එක්ස්ප්ලෝර් කරලා බලන්න. ඒකෙන් පුළුවන් වෙයි ගොඩක් දුරකට යුනික් ප්‍රොඩක්ට්ස් හොයාගන්න. දැන් මම එක්සැම්පල් එකකට මේ ප්‍රොඩක්ට් එක හොඳයි කිව්වොත් ගොඩක් කට්ටිය හැම කෙනෙක්ම මේ ප්‍රොඩක්ට් එක කරන්නේ නැහැ. එහෙම නෙමෙයි. ගිහිල්ලා බලන්න තව දිනන ගොඩාක් දේවල් මේක ඇතුලේ ලිමිටඩ්. ගොඩාක් ලිමිටඩ්. ඒ කියන්නේ අලි එකත් එක්ක බලන ගොඩක් ලිමිටඩ් දෙයක් තමයි මේ. හැබැයි අපිට දෙයක් කරගන්න හැකියාව තියෙනවා. මම මේකෙන් අයිටම් විකුණලා තියෙනවා. ඉතින් මොකද්ද කියනවට වඩා ඔයගොල්ලෝ ගිහිල්ලා හෙව්වොත් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මතක තියාගන්න බ්‍රෑන්ඩඩ් දේවල් කරන්න යන්න එපා. බ්‍රෑන්ඩඩ් නොකර කරන්න. ගොඩක් දේවල් තියෙනවා. මේකෙත් ෆැෂන් එක තියෙනවා. ෆැෂන් එකේදී ලිමිටඩ් දේවල් තමයි තියෙන්නේ. හැබැයි ඔයාට try කරන්න පුළුවන් වෙයි. right හැමදේම try කරන්න ඕනේ. ඉතින් ගිහිල්ලා මේව කරන්න. ඉතින් මේ sites ඔක්කොම මම ආයි කියන්නේ එකයි. මේ Letyshops එකෙන් මම හොයාගත්තා. ඉතින් කවුරු හරි මේක list කරනවා Letyshops එකත් අරගෙන ඒකෙන් through buy කරන්න. එතකොට මේකෙත් ඒ අදාළ කරන කමිෂන් එකත් ඔබට ලැබේ. මේකෙන් තමයි වැඩිපුර විකුණලා තියෙන IV Rose එකෙන්. IV Rose එකේ ගොඩක් තියෙනවා ගොඩක් කටි ගන්න. right මොනවද කියන්නේ අන්ඩර්ගාර්මන්ට් වලට ලොකු මාකට් එක අන්ඩර්ගාර්මන්ට්ස් ගොඩක් මම විකුණලා තියෙනවා මේකේ ලොකු මාකට් එකක් තියෙනවද නැද්ද මම දන්නේ නැහැ හැබැයි මම මේව ගොඩක් විකුණලා තියෙනවා right ගොඩක් කියන්නේ මේ 100ක් 200ක් නෙමෙයි හැබැයි යම් කිසි ගාණක් විකුණලා තියෙනවා සාපේක්ෂව මොකද අලි එකේ අන්ඩර්ගාර්මන්ට්ස් හරි අපි වෙන ප්‍රොඩක්ට්ස් එකක් ඒ වැඩිහිටියන තියෙන අඩල්ට් එකක් කරනවට වඩා මේකේ ගන්න ප්‍රතිශතය වැඩි මේ දින දේවල්. ඉතින් මේගොල්ලෝ ඩ්‍රොප් ෂිපින් සපෝට් කරනවා. ඔයගොල්ලෝ ගිහලා කතා කරලා බලන්න. එතකොට මේගොල්ලන්ගේ ලොකේෂන් ස්ටෝර් ලොකේෂන්ස් තියෙනවා. කීප තැනක චයිනා වල තියෙනවා තව පිටත් තියෙනවා. ඉතින් ඒවා කතා කරලා බලන්න කොහොමද කියලා. ඉතින් එතකොට අර
නොදැනුවත්වම ඔයාට වෙනම crowd එකක් හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් මේවට ගිහිල්ලා බැලුවත් පෙනේ ටිකක් quality ඒ කියන්නේ quality එක කොහොමද කියන එක පේනවා. ඒගොල්ලන්ගේ images direct වලට ගන්නත් පුළුවන්. ඉතින් බැලුවොත් නිකන් හෙක්ක එකට සමානේවත් තියෙනවා. ගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් අර දැන් අපි ඩේලි අප්ඩේට් වෙනවා නම් අර යුනික් තියෙන යුනික් තියෙන අයිටම්ස් ටික යුනික් තියෙන ඩ්‍රෙසස් ටික ඔයා ගන්න. දැන් මම ගිහිල්ලා බැලුවේ මම මේවයි ලින්ක් ස්විම් ස්ටුඩියෝ අන්ඩර්ගාමන්ට්ස් ඒව තමයි බැලුවේ මොකද ඒ පැත්තට තියෙන ක්‍රවුඩ් එක මගේ ස්ටෝර් එකේ හිටපු නිසා. ඉතින් අපි මෙහෙ ලැජ්ජයි අනේ මේ වන වගේ නෙමෙයි ඒ පිටරට මිනිස්සු ගන්නවා වැඩිපුර ගන්නෙත් ඒවා. ඉතින් අපි ඒ විදිහට හිතුවොත් අපිට ගොඩක් දේවල් හොයාගන්න පුළුවන්. දැන් මම මේ සයිස් තුන විතරක් මම වැඩ කරනවා කිව්වේ මම ඔල්රෙඩි සෙල් කරලා තියෙන නිසා. හැබැයි ඔයා තව ගිහිල්ලා සර්ච් කරොත් ඔයාට තව හොයාගන්න පුළුවන් වෙයි. මේ ෆෙයාර් සීසන් එකටත් මම මේ try කරලා තියෙන හැබැයි විකින්ලා නැහැ තාම. තව බලන්න ඕන තරම් තියෙන හැබැයි මතක තියාගන්න ඔයාට කොච්චර මේ සැට් කම්ෆර්ටබල් විදිහට යවන්න පුළුවන්ද කියන එක. නැත්තම් බොරුවට දාලා වැඩක් නැහැ. ඉතින් ටොයිස් තියෙන මේ කැටගරිස් තියෙනවා, හෝම් ඇප්ලයන්සස් තියෙනවා, ඉලෙක්ට්‍රොනික මේ හැම එකක්ම තියෙන ස්පෝර්ට්ස් තියෙනවා. මේ හැම එකක්ම ඔයා ගිහිල්ලා බලන්න ඔයාට කම්ෆර්ටබල් වෙන විදිහ. ඔයාගේ නීච් එකක් තියෙනවා, නීච් එකට මේ වෙන විදිහ. ඉතින් එකපාරටම ඩ්‍රොප් වෙන එක නෙමෙයි මම කියන්නේ මේවා දේවල් හොයාගන්න එක. ඉතින් මම හොයාගත්තත් දැන් මම ෂෙයා කරගත්තේ. නැත්තම් මට තිබ්බා තනියෙන් මේව කරගන්න. ඉතින් ඕගොල්ලන්ටත් අවශ්‍ය මේ ඔයාලට හැකියාව තියෙනවා try කරන්න. හැබැයි අලියක වගේ නෙමෙයි ගොඩක් වෙනස් විදිහ වලට තමයි වෙන්නේ. ඉතින් approach කරන විදිහ වෙනස් වෙයි. සමහරලාට ගොඩක් ඩ්‍රෙසස් එහෙම weekend එක focus කරලා වගේ නැත්නම් ඒගොල්ලන්ගේ salary day එක focus කරලා වගේ දැම්මොත් ගොඩක් views එනවා. right ඒක අත්දැකලා තියෙන එකක් කලින් අපි කරන චයිනා වලත් එහෙමයි. හැබැයි මේවට නම් ගොඩක් එනවා. ඉතින් ඔය මං කියන දේවල් point out කරගත්තොත් office wears try කරන්න පුළුවන්. weekend වල මේව කරනකොට swim wears try කරන්න පුළුවන්. ඔය හැමෑම කරන්න පුළුවන්. very ගොඩක් challenging කවුරු කියනවා right easily මේව කරන්න පුළුවන් කියලා බෑ. try කරන්න. ඉතින් try කරන්න නැතුව කිසි දෙයක් හරියන්නේ නැහැ. ඉතින් ඒ වලින් කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වුණ queue එක තමයි මම හදලා දෙන්නේ. මම ඒ queue එක තමයි මම කිව්වේ. කලින් පොරොන්දු වුණා වගේම. ඉතින් මේ වලින් try කරන්න මීට වඩා දෙයක් හොයාගත්තොත් ඔයා කරන්න. ඕපන්ලි කාටවත් කියන්නත් අවශ්‍ය නැහැ. ඔබ කරන්න ඔබ කරලා ඒකෙන් බලන්න මොකද ඒ වෙබ්සයිට් එකකින් අපිට එළියට ගන්න පුළුවන් නම් මේ ගොඩක් හොඳ වයිබ් එකක් අපිට කරගන්න. අනිත් එක තමයි මේක කරනවා කියන්නේ eBay විකුණන්නම කියලා නෙමෙයි. Tamanට පර්සනල් වෙබ්සයිට් එකක් ඕන නම් ඒකෙත් කරගන්න පුළුවන්. අර මම කලින් ස්පොකට් කියලා තියෙනවා. ස්පොකට් එකේ තව වීඩියෝ එකක් කරනවා. ස්පොකට් එකේ Shopify plugin එකක් එක්කම තියෙනවා. ඒකත් එක්ක කරොත් තව ගොඩක් මේව කරගන්න පුළුවන්. eBay වලට අමතරව තමයි crowd එකක් ඉන්න ඕන. ඒවා කෙලින්ම මේ 100% ඉතින් චයිනා වලින් නැතුව යවන වෙබ්සයිට්ස් ඒ මම ඉගෙන වෙන වීඩියෝ එකක් කරන්න මතක් වුණ වෙලාවේ කියපු නිසා right ඉතින් Letyshops එක ඇතුලෙන් හොයාගත් එකක්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඒකට join වෙලා මේ විදිහට කරගෙන යන්න. තව මේක ඇතුලේ අප්ඩේට් වෙයි මේගොල්ලන්ට support කරන shops හම්බ වෙයි. cashback උත් අප්ඩේට් වෙයි. තමන්ගේ සේල් එකත් වෙයි. eBay එකකින් profit එකකුත් වෙයි. ඔය තුනම inline යනවා හරි ව්‍යාකාරව. තමන් හිතලා මේව කරගන්න. කැමති නම් මොනවාද මගේ තියෙන මේකින් ගන්න නැත්නම් තම තනියෙන් හරි මේක කරන්න ඒක කිසිම ගැල්ලුවක් නැහැ. ඉතින් මම try කරපු තුන තමයි මේ හෙක්කයි geek buy නුයි Ivy Rose ඉතින් ඒ දෙක මට හරි ගිය තුනක්. අනිත් ඒවා try කරලා දෙන්න තාම හරි ගියේ නැහැ. සේල් ආවේ නැහැ. මේ තුනේ සේල්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මහා පරිමාණයෙන් ලොකුවට තියෙන අපිට ආල්ටර්නේටිව් එකක් විදිහට හිතන්න අමාරුයි. මොකද අපි මම හොයාගත් දෙයක් නිසා Tamanටත් හොයාගන්න හැකියාව ලැබෙයි. ඉතින් all the very best එනම් කරගෙන යන්න. මම හොයාගත් දෙයකින් ඔබටත් ප්‍රයෝජනයක් වෙනවනම් ඔබ දෙයක් හොයාගෙන ඔබටත් ඒක තියෙනවා නම් ඔබත් ඒක කරගෙන යන්න. හරියාකාරව අපිට මෙතන තියෙන බ්ලොකේජ් එක අයින් කරගෙන Taman තනියෙන් ගොඩනගන්න. right එහෙනම් thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපල් හබ් එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් විදිහට අපිට join and all the very best. Bring mother Sri Lanka. Happy selling.